අඬ ගහන් හිටියේ. ඊට පස්සේ ගිහින් මට කිව්වා ඔයාගෙන් අහන්න කිව්වා සල්ලි තියනවාද කියලා. මේ සල්ලි නැත්තම් එයා දෙන්නම් කිව්වා. එච්චරයි නේද අක්කේ? ඕන දෙයක් ගන්න කිව්වා. මට එහෙම මහා මොකද වගේ ඔක්කොම මොනවද ගන්න. ඉතින් අපි මේ නෑ නෑ මට නෑනේ, මට මෙයාලා ගෙනත් දෙන්න බෑ. හැන්ද මං කඩවල වල යන්න දෙන්නේ නෑ, ගෙනත් දෙන්නෙත් නෑනේ. එදා එයා කඩේ ගියා මේ දැන් ඊයේත් අපේ එක්කෙනා ඇහුවා ඉල්මි කඩේ ගිහිල්ලා ඔයා බඩු අරන් එන්නේ නැද්ද කියලා. මං කිව්වා මේ පාතුමා දැන් සති දෙකක් තිස්සේ බලාන ඉන්නේ මේ. එයත් එක්ක යන්නම් කියලා. ඊට පස්සේ ඉතින් අද එයා ඉන්නේ හින්දා මේ යන්න කිව්වා. කවුද ගියේ? ගිය මාසේ ගියේ? දෙසැම්බර් 31 ගියේ. දෙසැම්බර් 30 ගියේ. අක්කා ෂැම්පූ එකත් මෙහෙ ඉවරයි නේ. මෙහෙ ෂැම්පූ එකත් ඔයාගේ ඉවරයි, මං අද උදේ එකකින් ගහගත්තා නිකන්. නාන්න නෙමෙයි මං ඇතුළට ගිහින් ඇඟ හෝදගන්න. ඇඟ හෝදද්දි නිකන් අර ඔළුවට තියෙන අර රස්නේ වගේ ඉන්න බැහැ. ඊට පස්සේ ඔහොම නෑ. ඒක ඔයාගේ ෂැම්පූ එකෙන් ඈ කැන්ටින් එක තියෙන අර මල්ලි ගාලා නෙමෙයි අර ඔයාගේ මල්ලි මල්ලි ඔය කැන්ටින් එක මල්ලි නෙමෙයි නෑ මල්ලි. අපේ මාමා ඔයාලට කැමති කාර් එකක් කියන්න මම දෙන්නම් නිකන් බය නැතුව ඉල්ලන්න මොකද්ද? ගුටි කන්න යන කාර් එකක්. මෙහෙමයි. දැන් අර මල් ගණන් කියලා නතර වෙයි අක්කා, ඒ වුණාට බෝඩ් එකේ යනවා බෑ. ආ ලංකාවේ ඉස්සරහට අර ඔය හුඟක් තියෙන කට කතා මේ මේ මොනවද මේක මේ මේක දැන් අපි හරි තියෙන හැමෝම හිතලා.